ඔවුන් කියනවා ඔබ සම්පූර්ණ ජීවිතයක් ජීවත් වුණොත් අවුරුදු 100ක් වගේ යන්න පුළුවන් කියලා. ඒක කියන්නේ 36,500 දවස් විතරයි. හිතලා බලන්න. උපන් මොහොතෙන්ම කාලේ පටන් ගන්නවා. හුස්ම හැම එකක්ම අහිමි වෙලා යනවා. අපි හිතන්නේ අපි ඉස්සරහට යනවා කියලා. ඇත්තටම අපි අඩු වෙලා යනවා මදිමටම. දවස පුරාම දිවන්නේ සල්ලි නාමය පස්සේ. ජීවිතයක් හදන්න ලෝකෙට පෙන්නන්න පස්සේ. අංක ගොඩක් එකතු කරලා හිතන්නේ ජය ගන්න. ඒත් කාලේ නවතින්නේ නෑ කාටවත් නැතුවම. 36,500 දවස් 36,000 අහිමි වෙමින් යනවා. අපිට පේන්නේ නෑ ඒත් ඒක සත්තයි. හැම දවසක්ම ඔබට අඩු නෑ. 3500 දවස් 36,000 අහිමි වෙමින් යනවා. අපිට පේන්නේ නෑ ඒත් ඒක සත්තයි. හැම දවසක්ම ඔබට අඩු වේ. අවට බලන්න ඔබේ අය කොහේද? ඔබේ ගෙදර දැන් ළඟන්න පුළුවන්ද? ඔබ ආදරේ කරන හැම දේම හිතේම තියෙනවා. මතකයන් වගේම නැවත නැවත යනවා. මතක පමණයි ඉතිරි වෙන්නේ. ඔබ දැකන හැම දේම අතීතයක් වෙනවා. බබුලත ඉක්මනින් ඉවර වෙලා යනවා. වුල ආදරේ ඔබ අල්ලගෙන ඉන්න දේ කාලයත් එක්ක මතකයක් වෙනවා හැම දේම. 36,500 දවස් හැම මොහොතක්ම අහිමි වෙමින් යනවා. මග ගන්න බෑ නාමය ගන්න බෑ. අවසානයේ ඉතිරි වෙන්නේ මොනවද? 500 දවස් හැම මොහොතක්ම අහිමි වෙමින් යනවා. දොර ගන්න බෑ නාමය ගන්න බෑ. අවසානයේ ඉතිරි වෙන්නේ මොනවද? අපි දවස් එකතු කරනවා නෙවෙයි අපි කාලය අහිමි කරනවා හැම මොහොතෙමයි. ඔබ අවුරුදු 100ක් ජීවත් වුණා ඒ සංඛ්‍යාවත් අතුරුදහන් වේ අවසානයේ. ජීවිතේදිම අපි හිතනවාට වඩා තරුවක් වගේ එයි නැති වෙයි ඉක්මනට. අපි උපන් දිනය සමරනවා ලොකු සතුටින් ඒත් ඒක අපිව අවසානයට ලං කරනවා ටිකෙන් ටික. හැම ආලෝකයක්ම නිම වෙයි. ඔබ යනකොට මේ ලෝකයෙන් ඔබ ගන්නෙ මොනවද? මුදල් නෑ, නාම නෑ, නාම නෑ. දීපල නෑ. මොක පමණයි. මතක පමණයි ඉතිරි දුකෙන් හෝ සතුටෙන් ගැති අපි දුන්න ආදරේ සදා කාලේ දිවිසෙයි. ඔබ කළ හොඳ දේ ජීවිත වෙනස් කළා. ඔබ අල්ලපු හදවත සදා කාලේ තියාගත්තා. ඒක තමයි ඉතිරි වෙන්නේ අවසානයේ. අනිත් හැම දේම අහිමි වෙයි එකම විදිහට. ඒ නිසා හොඳට ජීවත් වෙන්න කාලා ඒ ඉන්නකොට හදි කර ඉන්න වැරදි දේ පස්සේ යන්න එපා. අයියේ ඔබ හැරලා ආදර තියාගන්න ඔබ ගන්න පුළුවන් එකම දේ ඒකමයි. 36,500 දවස් 36,000 අහිමි වෙමින් යනවා. ඔබ කවුද? ඔබට පේන දේවල් හැම දේම මතක. 36,500 දවස් 36,000 අහිමි වෙමින් යනවා. ඔබට තියෙන දේවල් හැම දේම මතකයක් පමණයි. හිතලා බලන්න. ඔබ අල්ලගෙන ඉන්නේ මොනවද? ඔබ දැක ඉන්නේ මොනවද? මුදල්ද නැත්නම් මතකද? Ori 94 Phil Sanjaya.